තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා මාලිමා ලයිෆ් හැක්ස් මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ටත් channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට මණි පිට්ටු එකක් රසමරසට හදාගන්නේ කොහොමද කියලා දෙනවා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම ඉන්දියාප්ප පිටි ටිකක් අරන් තිනවා. ඒකට ලුණු කුඩු එකතු කරගන්නවා. ඊට පස්සේ ඇල් වතුරෙන් හොඳට මේ ටික මිශ්‍ර කරගන්නවා. වතුර ටික ටික එකතු කරමින් ඕගොල්ලෝ ඉන්දියාප්ප වල ගන්න පදම තියෙන්නේ අන්න ඒ ප්‍රමාණයට මේ මිශ්‍රණය ගොලියක් වෙලා එනකන් හිමීට මේ විදිහට කෝරකින් අනා ගන්න. දැන් නම් අපේ පිටි මිශ්‍රණය හරිය. මම තව වතුර ටිකක් උඩින් ඉහලා තව චුට්ටක් වෙලා මේක අනා ගත්තා. ඊට පස්සේ මේ විදිහට පත්තර පිටුවක් හරි පොලිතීන් එකක් හරි එලලා ඉන්දියාප්ප පිටි මේ විදිහට ඉහා ගන්න. ඔයාට පෙනේරකින් ඉහා ගන්නවා නම් තවත් ලේසි. ඊට පස්සේ මේ විදිහට ඉන්දියාප්ප හදන එකට මිශ්‍රණය පුරවගෙන හිමීට අපි ඉහාගත්ත පිටි මිශ්‍රණය උඩට ඉන්දියාප්ප රැලි ටික මිරිකගෙන යන්න. ඊට පස්සේ මිරිකගත්ත ඉන්දියාප්ප රැලි උඩින් ආපහු පිටි ටිකක් ඉහ ගන්න. ඔයා පෙනේරයක් පාවිච්චි කරනවා නම් ඔයාට ලේසි වෙයි මේක. ඊට පස්සේ හිමීට අතින් මේ විදිහට ඉන්දියාප්ප රැලි ටික කඩන ගමන් පිටිත් එක්ක හොඳට කැඩෙන කැබලි ටික මිශ්‍ර කරගන්න. දැන් ඔයා හදාගත්ත කැබලි ටික මේ විදිහට පෙනේරයකට දාලා හොඳට පිටි ටික පෙරා ගන්න. එතකොට අපේ හදාගත්ත ඉන්දියාප්ප කැබලි ටික හොඳට උඩට මතුවෙනවා. මේ තියෙන්නේ එහෙම හදාගත්ත ඉන්දියාප්ප කැබලි ටික. ඊට පස්සේ මම පිට්ටු හදන භාජනයට වතුර භාගයක් විතර තියලා වහලා උතුරව ගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ මම පිට්ටු ටික බම්බුවට දාලා පිට්ටු එක තඹ ගන්නවා. තඹගත් අපේ පිට්ටු එක මෙහෙම පිටිපස්සෙන් හිමීට කූරකින් අනින ගමන් පිගානකට මම ගන්නවා. බලන්න එක ලස්සනට ගැලවුණා. මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත මිශ්‍රණය අපේ පිට්ටු බම්බුවට දාලා ලිපේ තියන්නේ. මේ තියෙන්නේ මං හදාගත්ත රසමරස මණි පිට්ටු එක. යාළුවනේ අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම්. හැම දිනෙකටම තෙරුවන් සරණයි.